තරගයේ විජය කුමාර් ටුවර්ස් කණ්ඩායමේ ස්වාන් කාර්යව සමමයි පිත්තෙන් සහ පන්දුවෙන් කැපී පෙනෙන දක්ෂතා ප්‍රදර්ශනය කරනු ලැබුවා. මේ තරග මාලාව පුරා ස්වාන් කාර්යව සමග හිමි වන කුසලානේ සහ මුදල් ත්‍යාගය පිටම ආරම්භ කර නැහැ. මේ පන්දු හරි මීළඟ පන්දු එවර රිවර්ස් ස්වීප් පහරක් එල්ල කරනවා. පන්දුවේ තියෙනවා හතරේ සීමාව දෙසට ලකුණු 4යි. පන්දු හරි මීළඟ පන්දුවේ 20 රිවර්ස් ස්වීප් පහරක් එල්ල කරනවා. පන්දුව වේගයෙන් ඇදී යනවා හතරේ සීමාව දක්වා ලකුණු 4යි. දීපක හරියවසම් ස්ට්‍රයික් එකේ පන්දුව පිළිගන්නට රිවර්ස් ස්වීප් පහරක් එල්ල කරලා මා සඳහන් කළා කාර්යවසම් පිළිබඳව ඔව් මේ පැමිණ තිබෙන්නේ පන්දුව පිළිගන්නට. පෙර පහරේ අලංකාර කවර් ඩ්‍රයිව් පහරක් එල්ල කරනවා. මෙන්න මේ තමයි සොහාන්ගේ මා දකින විශේෂත්වය. ඔහුට පෙරලා මෙතන පෙත්‍රෝනි රිවර්ස් පහරක් ආකර්ෂණීය රිවර්ස් පහරක් එල්ල කරනවා සොහාන් කාර්යවසම් ලකුණු 4. මේ මේ තරගය ෆුල් ටොස් පන්දුවක් අලංකාර අන්ඩ්‍රයිව් පහරක් එල්ල කරනවා. අති විශිෂ්ටයි චින්තක පන්දුව ස්ථානගත කිරීම. ලොන් ඔන් ක්‍රීඩකයා සහ ලොන් ඔෆ් ක්‍රීඩකයා අතර සීමාවේ සිට ලෙෆ්ට් ආර්ම් රවුන්ඩ් විකට් ගන්න මෙවර ෆුල් ටොස් පන්දුවක් මැනවින් පන්දුව ස්ථානගත කරනවා. එක් පතිතයකින් හතරේ සීමා පසු කරනවා. දීපක කමිෂාන් දිවෙනවා පන්දුව 20. එවර ෆ්ලික් කිරීමක් කරනවා. ඉහළින් පන්දුව ඇදී යනවා. අනර්ඝ ෆ්ලික් පහරක් චින්තක පාද චලනය අනර්ඝයි. සොෆ්ට්බෝල් ප්‍රීමියර් ලීග් තරග මාලාවේ එවරත් කාර්යවසම් මැනවින් පන්දුව ස්ථානගත කරනවා. ස්කෝර් 100 පිතිකරුවෙක් සොහාන්.